තත කියන්නේ වයර් එකට තමයි තත කියලා කියන්නේ. ඉතින් සිංහල වචන කතා කරන ගියොත් අපි අමාරු වැටුණා. අපි සිංහල දන්නේ නැහැ වසලැජ්ජයි. හැබැයි ඒවට නම් තියලා තියෙන මහාචාර්යවරු මොනවා හිතාගෙන නම් තියලද දන්නේ නැහැ. ඒවා කියන්න බෑ. යූසර් ෆ්‍රෙන්ඩ්ලි නෑ. රයිට්. මම මේක නෙමෙයි කියන්න ආවේ. දැන් අපේ කලර් කෝඩ් එක, පරණ කලර් කෝඩ් එක අපි හිතාගත්තේ ෆේස් 1 එක රතු, ෆේස් 2 එක yellow, face 3 එක බ්ලූ. එතකොට නියුට්‍රල් එක බ්ලැක්. කාලේදී ඔක වෙනස් වුණා. අපි යූස් කරන්නේ UK standard නිසා ඒක ආවා. 1 එක බ්‍රවුන් වුණා. එතකොට yellow එක බ්ලැක් වුණා. බ්ලූ එක ග්‍රේ වුණා. නියුට්‍රල් එක බ්ලූ වුණා. ඒක නිසා තමයි හුඟක් 2 core wire flexible wire වල එහෙම මේ බ්‍රවුන් බ්ලූ එන්නේ. එතකොට අපි USA ගැන අපි දැනගන්න එච්චර අවශ්‍යතාවයක් නෑ. ඒක අපිට එච්චර ලොකු වැදගත්කමක් නෑ. නමුත් අපි දැනගන්න ඕන. ඒ නිසා මෙතන තියෙනවා phase 1 black, phase 2 red, phase 3 blue, එතකොට නියුට්‍රල් එක ග්‍රේ. ඒක පොඩ්ඩක් අවබෝධයෙන් තිබ්බොත් හදිස්සියේ හරි මේ රටින් පැනලා යන්න හිතුණොත් වෙන කොහෙට හරි යන්න ඕන වැදගත් වෙයි කියලා හිතනවා..